කට්ටිය 60කට වැඩි මිනිස්සුන් මේ අන්තර්ජාල ප්‍රවේශ වෙන්නේ තමන්ගේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරලා ගොඩක් කට්ටිය වෙබ් බඩිස් හොයන නිසා Google සමාගම් පවා ඔවුන්ගේ හැම ප්‍රොඩක්ට් එකක්ම හැම සේවාවක්ම ස්මාර්ට්ෆෝන් වලට ෆ්‍රෙන්ඩ්ලි, ෆෝන් ෆ්‍රෙන්ඩ්ලි, මොබයිල් ෆ්‍රෙන්ඩ්ලි විදිහට ඇක්සලරේට් කරලා තියෙනවා. කොටින්ම කියනවා නම් පාවිච්චි කරලා අපේ වෙබ්සයිට් එකේ ලෝඩ් වෙන වේගය මොබයිල් වලට මොබයිල් ෆෝන් වලට ලෝඩ් වෙන වේගය ඊටම වැඩි කරනවා. ඉතින් මෙතනදී AMP වලදී කොටස් තුනක් අපිට ඉම්ප්ලිමන්ට් කරන්න සිද්ධ වෙනවා අපේ වෙබ් පිටු වලට. AMP HTML, AMP HTML මේ ඉතිරි දැන් බලා ගන්න පුළුවන් AMP HTML, AMP HTML HTML ඒත් එක්කම අපේ වෙබ් පිටු කෑෂ් මෙමරි එකට ඒ කට්ටිය තියා ගන්නවා අපේ AMP pages. ඒකින්ද මේක මම වැඩිතර විස්තර කරන්න යන්නේ. අපි හිතමු සර්වර් එකක අපි තොරතුරු තබා ගන්න ඉක්මනින්ම ඒ තොරතුරු පාවිච්චි කරන්නට ලබා දීමේ අරමුණ Google CDN network කියලා කියන්නේ ads network කියලා කියන්නේ මේ වගේ network වලට. ඉතින් මේ කොටස් තුන අපි ඉම්ප්ලිමන්ට් කරගත්තොත් අපේ වෙබ් පිටු වලට අපේ වෙබ්සයිට් එක ලෝඩ් වෙන වේගය මොබයිල් වලට ලෝඩ් වෙන වේගය ඉතාම වැඩි වෙනවා, ප්‍රොමෝෂන් වැඩි වෙනවා. ඒක මම ගන්න කවුරුද හිතන්නේ මේ AMP කියන එක අනිවාර්යෙන් Google AMP කියන එක වෙබ් පිටු වලට තියෙන්න ඕනේ, නැත්නම් අපේ වෙබ් පිටු Google search engine එකේ එන්නේ නැහැ. නමුත් මේක පිළිමින් තවත් ඉස්සරහට ගන්න පුළුවන් අවස්ථාවක් වුණා. අපිට ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඕගොල්ලන්ගේ search result වල මෙන්න මේ වගේ අකුණක ලෝගෝ එකක් වෙන්නවා. ඒ කියන්නේ මේක AMP friendly වෙබ්සයිට් එකක් කියන එක සර්ච් තියෙනවා. YouTube එකේ මොන තරම් වීඩියෝ ටියුටෝරියල් එකක් තියෙනවා. නමුත් මම මෙතනදී අද කියලා දෙන්න යන්නේ ඊටාම ලේසියෙන් කොහොමද ඔයාලගේ Joomla බඩි එකට AMP plugin එකක් පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකට ඔයගොල්ලන් පාවිච්චි කරන්න පුළුවන් plugin එකක් තමයි මෙන්න මේ WB AMP community edition එක. මේකේ paid edition එකේ ටිකක් වැඩි. paid edition එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් නම් ඒකේ ඔයගොල්ලන්ට ගොඩක් පහසුකම් තියෙනවා. නමුත් ඔයගොල්ලන්ට මෙන්න මේ WB AMP community edition එක download කරගන්න පුළුවන්. download කරගෙන ඔයාලගේ වෙබ්සයිට් එකට Joomla back end එකට install කරගන්න පුළුවන්. extension ගිහිල්ලා ඔයගොල්ලන් install කරගන්න manage කියලා install කියලා ඔයාලට install කරගන්න පුළුවන්. ඒ install කරගත්තට පස්සේ මේ වගේ plugins දෙකක් එනවා. මේ plugins දෙකේ ඇතුළට ගියාම ඔයාලට setup කරන්න දී කියලා ඉගෙන ගන්න පුළුවන්. විශේෂයෙන්ම මෙන්න මේ plugin එකේ ඔයාලට මොනවද එකතු කරන්න දෙයක් නැහැ. enable කරන්න විතර තියෙනවා. system VM කියන plugin එක ඇතුලේ ඔයාලන් settings ටිකක් හදන්න තියෙනවා. ඉතින් ඒක plugin එකේ settings ටිකක් හදන්න තියෙනවා. ගොඩාක් settings අපිට දෙන්නේ නැහැ හදන්න. හේතුව සමහරක් settings pro edition එක මුදල් දීලා ගන්න ඕන edition එක තියෙන. නමුත් මේ select pages වල ඔයාලන්ට settings ටිකක් හදන්න තියෙනවා. මම හිතන්නේ මේ settings වල තියෙන විස්තර කිව්වොත් ඔයාලට ඒක කරගන්න පුළුවන් තාම පහසුවෙන්. ඊළඟට metadata වල ඔයාලන්ට settings ටිකක් පුරවන්න තියෙනවා. ඒ settings ටික ඔයගොල්ලෝ පුරවන එක හරියම ලේසි, එච්චර අමාරු නෑ. ඊළඟට analytic codes මෙතනින් එහාට තියෙන කිසි දෙයක් අපිට නුඹලේ ගන්න බැරි වෙනවා. අනිවාර්යෙන්
මුදල් ගෙවන්න වෙනවා. මේ විදිහට මේක ඉම්ප්ලිමන්ට් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ටෙස්ට් කරලා බලන්න පුළුවන් ඔයාලගේ වෙබ් පේජස් හරියටම AMP ඉන්ස්ටෝල් වෙලා තියෙනවද කියලා නැත්නම් AMP HTML විදිහට AMP ප්‍රොජෙක්ට් එකේ විදිහට හරි ගැස්සලා තියෙනවද කියලා. අපි බලමු අපේ වෙබ් අඩවියේ මේ ඇතුල් කරගත්තට පස්සේ කොහොමද මේක තියෙන්නේ කියලා. අපි මේ වෙලාවේ බලන්න යමු අපේ මේ ඕන පිටුවක් බලද්දී හැරි. අපි යමු අපේ වෙබ්සයිට් එකේ ඉංග්‍රීසි version එකට ගිහිල්ලා අපි ගමු URL එකක් මොකක් හරි URL එකක් අපි ගමු පළවෙනි URL එක ගමු. මෙන්න මේ තියෙන අලුත් නිවුස් එක අපි ගමු. මේ නිවුස් එකට ගියොත් මේ URL එක අපි copy කරගමු. මෙන්න මේ වෙබ් පිටුව AMP friendlyද මොබයිල් වලට ඉක්මනට load කරලා අපිට බලා ගන්න පුළුවන් දැන් මේ tool එක පාවිච්චි කරලා. ඉතින් අපි මේ URL එක copy කරගමු. sorry මේ iPhone එකේ software එක විදිහට on වෙනවා මම කැමරා කරන්නේ iPhone එකේ නිසා. copy කරගමු URL එක. copy කරගෙන AMP test එකට අපි ඉතුරු කරමු. ඊට පස්සේ ඔයගොල්ලන්ට run test කරන්න. මෙතනදී විනාඩි කිහිපයක් විනාඩි 2-3ක්වත් මේක ටෙස්ට් එක රන් වෙන්නේ යයි. ඔයගොල්ලෝ ඒක වෙද්දි පොඩ්ඩක් ඉවසලා ඉන්න වෙයි. හරි. අපි මදකර සිස්ටම් මම මේ රෙකෝඩින් එක නවත්තලා මේ ටෙස්ට් කරන පස්සේ ආපහු ඔයාලගේ කතාව පටන් ගන්නවා. හරි ටෙස්ට් එකට විනාඩියක් විතර කාලයක් ගියා. ඒක ගියාට පස්සේ ඔයගොල්ලෝ කියන මෙහෙම page එකක් තමයි ඉන්නේ result එකක් කියන්නේ. link to AMP detected when submitted URL එකකින් අපි දුන්න URL එකේ AMP pages and code detect උනාලු. you may have entered URL of canonical page. This links to following AMP URL. මේ AMP කියන URL එකට ඔයගොල්ලෝ මම දුන්න URL එක නැත්නම් ඒ වෙබ් එකට යනවලු. මේක අපිට බලන්න පුළුවන් දැන් ටෙස්ට් කරලා link වෙලා තියෙනවා කියලා හරියට AMP වලට මෙතන මේ බටන් පාවිච්චි කරලා ඒක හරියටම valid AMP page කියලා එනවා. ඒ කියන්නේ මේකේ මෙන්න මේ ලකුණ එනවා search result එක. ඉතින් ඉක්මනට මේ page එක load වෙනවා. ඉතින් අපිට preview කරලා බලන්න search result එක කොහොමද mobile phone එක මේක පෙන්වන්නේ කියලා බලමු. මෙන්න මේ ආකාරයෙන් තමයි අපේ වෙබ් පිටුව පෙන්වන්නේ mobile phone එක කවුරුහරි search කරලා. ඔයාලට පේනවා මේ search result එක මෙන්න මේ හරිය AMP සලකුණු තියෙනවා. හරි. ඉතින් මෙන්න මෙහිම තමයි AMP install කරගන්න සහ test කරන්නේ. මේක හරි ලේසි වැඩක්. ඔයගොල්ලන්ට වැඩි විස්තර මේ WP AMP web අඩවියෙන් බලන්න පුළුවන්. ඒත් එක්කම ඔයගොල්ලන්ට මොනවාද මේ install කරලා ගැටලු ආවොත් ඔයාලට පුළුවන් YouTube එකේ comments දීරේ ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ඉදිරිපත් කරන්න. මම ඉස්සරහට උදව් කරන්න බලාපොරොත්තු වෙනවා. දැන් ලොකු වෙලාවක් මම ගත්ත විනාඩි 8ක් කාලයක්. බොහොම ස්තුතියි. මම හිතනවා ඔයගොල්ලන්ගේ SEO ඔයගොල්ලන්ගේ වෙබ් අඩවියේ SEO කරගන්න මේක මේ පාඩම ගොඩක් උදව් වෙයි කියලා. අපේ YouTube channel එක subscribe කරන්න ඔයගොල්ලන්ගේ යාළුවන්ට කියන්න. අපි මේ subscribers 1000ක් හදාගන්න උඩරිම මේ උත්සාහ කරනවා. ඉතින් අපිට ඒක උදව් වෙන එක හැමෝම ඉල්ලා සිටින ගමන් අදට ඔයගොල්ලන් සමග ගන්න බොහොම ස්තුතියි.